වලස්හාමි සහ යාළුවෝ දෙන්නා. එකමත් එක කාලෙක හොඳ යාළුවෝ දෙන්නෙක් හිටියා. ඒ රොන් සහ ජෝන්. එයාලා තීරණය කළා එකට ලෝකෙ වටේ බලන්න යන්න. එක දවසක් එයාලා කැලේට යන්න තීරණය කළා. ඒක ලොකු ඝන කැලයක්. ඒ වගේම එයාලා දැනගෙන හිටියා ඕනම වෙලාවක එයාලට කරදරයක් වෙන්න පුළුවන් කියලා. එයාලා එකිනෙකාට පොරොන්දුනා මොන කරදරයාවත් එයාලා එකට ඉන්නවා කියලා. එක පාරටම එයාලා දැනුණ ලොකු ගුරවන ශබ්දයක්. එතකොටම එයාලා දැක්කා ලොකු වලහෙක් කැලෙන් මතුවෙනවා. එයාලා හොඳටම බය වුණා. රොන් ඉක්මනටම ජෝන්වත් දාලා දුවල ගිහින් එක පාරටම ගහක් උඩට නැග්ගා. ජෝන් දැනගෙන හිටියේ නෑ ගහකට නගින්නේ කොහොමද කියලා. ඒ නිසා ඔහු රොන්ගෙන් ඇහුවා, "ඔයාට පුළුවන්ද මට ගහට නගින්න උදව් කරන්න? නැත්නම් අර වලහ මාව කයි. අනේ කරුණා කරලා මට උදව් කරන්න. අනේ මට නම් බෑ පල්ලෙහාට එන්න. අර වලහ ළඟම එනවා. අනික මේ ගහ උඩ ඉඩත් නෑ. ඔයා ගිහින් හැංගෙන්න වෙන තැනක් හොයාගත්තොත් හොඳයි." රොන් ජෝන්ට උදව් කළේ නෑ. ඒ ජෝන් කියන්නේ බුද්ධිමත් ළමයෙක්. ඒ වෙලාවේ වලස්සු මැරිච්ච අයව කන්නේ නෑ කියලා ඉස්කෝලේ ටීචර් කියපු කතාව එයාට මතක් වුණා. ඉතින් ඒ වෙලාවේ ඔහු මොලේ පාවිච්චි කරලා හුස්ම ගන්න නැතුව බිම හාන්සි වුණා. ඔහු රඟපෑවා හරියට මැරුණු කෙනෙක් වගේ. වලහ බිම වැතිරිලා ඉන්න ඔහු ළඟට ආවා. ඌ ඔහුගේ කන ඉව කරලා එතනින් හිමීට යන්න ගියා. මොකද වලස්සු මැරුණු අයව කන්නේ නැති නිසා. වලහ එතනින් ගියාට පස්සේ ඔහුගේ ගහ උඩ හිටපු යාළුවා ඇවිත් ජෝන්ගෙන් ඇහුවා, "මොනවද අර වලහ ඔයාගේ කනට කොඳුරලා කිව්වේ? ඒ වලහ මට අවවාද කරා කරදරයක් වුණාම දාලා යන්න නරක යාළුවෝ ආශ්‍රය කරන්න එපා කියලා."